උතුම් බුදු පියාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා මේ බඹයක් විතර වෙච්ච ශරීරය මේ ශරීරය ආශ්‍රය කරගෙන තියෙන මේ හිත අවබෝධ කරගන්න මුළු ලෝකයම අවබෝධ කරගත්තා වාගේ කියලා. කෙනෙකුට මුළු ලෝකයම අවබෝධ කරගන්න ඕන නම් මොකද කරන්න ඕනේ? තමන්ව අවබෝධ කරගන්න ඕනේ. තමන්ව අවබෝධ කරගන්න ඕනේ. ඒ කියන්නේ අපිව අවබෝධ කරගන්න ඕනේ. මේකේ තේරුම අපි ගැන දන්නේ නැහැ කියන එක වද්ද? ඇත්තටම අපි ගැන දන්නවද? අපි ගැන දන්නවද නැද්ද කියලාවත් අපි දන්නේ නැහැ. දන්නවද කියන්නවත් දන්නේ නැද්ද කියන්නවත් අපි දන්නේ නැහැ. ඉතින් ඒකින්ද විමසලා බලමු. පළවෙනිම කාරණාවක් කියන්න ඕනේ මම හැමදාම මතක් කරනවා ධර්මයක් ශ්‍රවණය කරන් ඉස්සෙල්ලා පින්නත්නි කියන කිසි දෙයක් හැම දෙයක්ම එකපාරටම පිළිගන්න යන්න එපා. හැබැයි නොපිළිගන්නත් එපා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පිළිගන්නත් එපා නොපිළිගන්නත් එපා. තමන්ගේ තුලින් විමසලා බලන්න දේශනා කරන ධර්මය ඇත්තද? තමන්ගේ ජීවිතයට එකතු කරගෙන බලන්න. එකතු කරගත්තාම ලෝභ දේශ මොහ අඩු වෙන දෙයක් නම් ඒක පිළිගන්න. ඒකේ සමාදම් වෙන්න. තමන්ගේ තියෙනා වූ ලෝභ දේශ මොහ වැඩි වෙන දෙයක් නම් ඒක පිළිගන්නත් එපා. ඒක බැහැර කරලා නිකන් ඉන්න කියලා. ඒක එකක්. අනිත් එක මම මෙන්න මෙහෙම අහනවා. අපි හිතමු අපේ නිවසකට පින්නත්නි මොකක් හරි ටිකක් සංකීර්ණ උපකරණයක් මැෂින් එකක් ගෙනල්ලා. දැන් මේක ක්‍රියාත්මක කරගන්න දන්නේ නැහැ. ක්‍රියාත්මක කරගන්න දන්නේ නැත්නම් අපි මොකද කරන්නේ? කාගෙන් හරි අහගන්නවා. අහගෙන ඇවිල්ලා නිකන් ඉන්නවද? නෑ. අහගත්ත දේවල් හොඳට මතක තියාගෙන ඊට පස්සේ හිමින් සැරේ අර මැෂින් එක ඒ කියලා දුන්න විදිහට ක්‍රියාත්මක කරනවා. ලෝකයේ තියෙන සංකීර්ණම උපකරණය මොකක්ද? මිනිස්සෙගේ හිතක්. ඒක තාම වේගවත්. කිසිම පරිගණකයකට ලං කරන්න බැරි තරම් වේගයෙන් ක්‍රියාත්මක කරන උපකරණයක් තමයි පින්වත්නි මනුස්ස හිත කියලා කියන්නේ. ඒ වේගය එච්චර වේගයෙන් ක්‍රියා කරන උපකරණයක් අපි ළඟ තියෙනවා කියලා අපි දන්නෙත් නැහැ. එතකොට ඒ උපකරණය ක්‍රියාත්මක වෙන විදිහ, ඒක හරියට හදාගන්න විදිහ, ඒකෙන් නියම විදිහට වැඩක් ගන්න පුළුවන් විදිහට සකස් කරගන්නේ කොහොමද කියලා දන්නේ නැතුව පාවිච්චි කරන්න ගියොත් මොකද වෙන්නේ? උපකරණයෙන් සිද්ධ වෙන්නේ නැහැ අර්ථයක්. අනර්ථයක්මයි සිද්ධ වෙන්නේ. අනර්ථයක්මයි සිද්ධ වෙන්නේ. දැන් අපිට අපේ ගෙවල් පිරිසිදුව තියාගන්නත් පුළුවන්. මොනවා හරි හම්බෙලා තියෙන මොනවා හරි දේවල් තියෙනවා නම් ඒ හැම දෙයක්ම පරිස්සම් කරගන්නත් පුළුවන්. හොඳට උයන්නත් පුළුවන්. රහ බලලා නිවැරදි විදිහට ඒවා සකස් කරගන්න හැම එකක්ම කරන්න පුළුවන්. සමහර අයට පිළිම නෙලන්නත් පුළුවන්. සමහර අයට කැටයන් කපන්නත් පුළුවන්. මේ ඔක්කොම කරන්න පුළුවන් ඒවා ඇහැට, කනට, නාසයට, දිවට, ශරීරයට හොඳට දැනෙන, පේන හින්දා. පේන දේවල් නම් සකස් කරන්න පුළුවන් හරියට. නමුත් හිත කියන එක මේ මහා සංකීර්ණ උපකරණයක් වුණාට පින්නත් හිත පේන්නේ නැහැ කාටවත්. ඒක කොහොම වැඩ කරනවද කියලා දන්නෙත් නැහැ. එහෙනම් ඒකින්ද ඒක සකස් කරගන්න බොහෝම අමාරුයි. අන්නේ නොපෙනෙන දේ මේ ලෝකේ තියෙනවා අනිත් අයට තේරුම් ගන්න බැරි නොපෙනෙන දේවල් වගේ අපින්නත්. ආන්ගේ නොපෙනෙන දේවල් සකස් කරගන්න විදිහක් ලෝකයට හෙළි වෙන්නේ උතුම් බුදු පියාණන් වහන්සේ නමක් ලෝකෙට පහළ වෙච්ච කාලයක. ඒ උතුම් බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙච්ච කාලයක තමයි පින්වත්නි කුසලය මොකක්ද අකුසලය මොකක්ද කියලා ලෝකයේ මිනිස්සු දැනගන්නේ. පින්පව් මොනවද කියලා දැනගන්නේ. එහෙම නැති කාලයක අර නොපෙනෙන ලෝකේ නොපෙනෙන දැන් බලන්න අපි එක එක විදිහ වෙලා ඉපදිලා. අපි දන්නවද ඇයි එහෙම වෙලා තියෙන්නේ කියලා? දැන් අපි මතක් කරා මේ රෝද පුටුව පිරිනමපු තාත්තා අසනීප තත්වයෙන් ඉන්නවා. ඇවිද ගන්න බැරුව ඉන්නවා. ඇයි ඒ කුමන විපාකයක්ද ඒක කියලා අපි දන්නේ නැහැ. ඒවා නොපෙනෙන දේවල්. ඒ වගේම මේ හිතේ ක්‍රියාකාරීත්වය දන්නේ නැහැ. අපි පින්නන්නේ හැම වෙලේම
අහවලා මට මෙච්චර ආදරේ ඇති කියලා හිතාගෙන කටයුතු කරනවා. අපේ පුතා මට මෙච්චර ආදරේ ඇති. මං ආදරය කරන අය මට මෙච්චර ආදරේ ඇති කියලා හිතාගෙන ඉන්නවා. කවුරු හරි දැක්කද ඒක? මෙච්චරක් මට ආදරේ කියලා දැක්කද? මේ දවස්වල අඩු වෙලා කියලා දැක්කද? නෑ, දැක ගන්න බෑ. හිතේ තියෙන ප්‍රමාණය දැක ගන්න බෑ. ඒවා ඔක්කොම අනුමාන කරන දේවල්. මම පුංචි ප්‍රශ්නයක් අහන්නම්. කවුරු හරි ඉන්නවද පින්වත්නි මෙතන? මම අහවල් කෙනාව සම්පූර්ණයෙන් තේරුම් අරගෙන ඉන්නේ. ආය එක්ක මගේ භාර්යාවව, එක්ක මගේ ස්වාමියාව, එක්ක මගේ සහෝදරයාව, එක්ක මම මෙච්චර කාලයක් ආශ්‍රය කරපු මගේ අම්මව, තාත්තව මම සම්පූර්ණයෙන් තේරුම් අරගෙන ඉන්න කියලා කියන්න පුළුවන් එක්කෙනෙක් හරි ওই ජීවිතවල ඉන්නවද? මං අහවලාව තේරුම් අරගෙන ඉන්නේ කියලා කියන්න පුළුවන් එක්කෙනෙක්? නැහැ. ඒ කියන්නේ දැන් අවුරුදු ඔච්චරක් වුණා තව එක්කෙනෙක්වත් තේරුම් ගන්න බැරි වුණාද මේ ලෝකේ? තාම ලෝකේ කාවවක්වත් තේරුම් ගන්න බැරි වුණා. ඒ වගේ නේද? ඇයි? එක කාලයකට හිතනවා පින්වත්නි Taman කිට්ටුවෙන් ඉන්න අය ගැන අනේ හරි කරුණාවන්තයි අප්පා කියලා. නේද? ඒ වගේම ආයේ එදා දවසේම හැන්ද වෙනකොට මොකද හිතෙන්නේ? මේ වගේ නපුරු කෙනෙක් නම් තවත් නැහැ කියලා හිතෙනවා. නේද? ඊට පස්සේ ආය පහුවෙන්දට ආය හිතෙනවා නෑ නෑ මං එහෙම හිතපු එකත් වැරදි. හරි මට ගොඩාක් ආදරේ කියලා හිතෙනවා. ආය තව චුට්ටකින් හිතෙනවා මොන විකාරයක්ද මට ඇති ආදරයක් නැහැ මේවා ඔක්කොම බොරු කියලා. මොකද කාටවත් කාවවක්වත් තේරුම් ගන්න බැරි ඇයි? අපි හොඳට කල්පනා කරන්න. ඇයි අපිට තව කෙනෙක්ව තේරුම් ගන්න බැරි? ඒක තමයි පින්වත්නි මේ ලෝකේ තියෙන අනිත්‍ය ස්වභාවයෙන් හින්දා අපිට ලැබිලා තියෙන කරුමේ. හිතක් කියන එකක් හැම වෙලේම වෙනස් වෙනවා. හැම වෙලේම වෙනස් වෙනවා. වෙනස් වෙන දේ කොහොම තේරුම් ගන්නද? පේන්නේ නැති දෙයක් තේරුම් ගන්න උත්සාහ කරනවා හැමෝම. ඉතින් පේන්නේ නැති දේ තේරුම් ගන්න උත්සාහ කරාට කවදාක්වත් ඒක එක දිගට එක විදිහට තියෙන්නේ නැත්තම් හරියට මෙන්න මේ වගේ යන්තම් සේයාවක් වගේ පේන ඇහැ පේන කෙනෙක් පින්වත්නි අන්ධ වෙලා ඉන්න යන්තම් පාට පේන කෙනෙක් කටුස්සෙක්ගේ පාට තෝරගන්න උත්සාහ කරනවා කියලා හිතන්නකො. ඔන්න එයා අමාරුවෙන් බලනවා. ඇස් කරක අමාරුවෙන් බලලා එයාට හිතෙනවා යා මෙයා නම් කහ පාටයි වගේ කියලා. හිතිලා ඉතින් ඒ පැත්ත බලාගෙන තීරණයක් ගන්න හදනකොට මෙන්න රතු පාටට පේනවා. දැන් ඉතින් එයා හරි දුක් විඳලා කටුසව තෝරගන්න බලනවා. එතකොට පේනවා නෑ නෑ කහ පාට කොට රතු පාටනේ අප්පේ කියලා. දැන් රතුයි කියලා තීරණයක් ගන්න හදනකොට මෙන්න වෙනත් කොළ පාටකට පේනවා. ඇයි? කටුස්සගේ පාට හැම වෙලේම වෙනස් වෙන හින්දා. වෙනස් වෙනවා මදිවට මේ මනුස්සයාට ඇහැ පේන්නේත් යන්තම් හින්දා. අනුන්ගේ හිතක් පින්නන්නේ අර යන්තම් ඇහැ පේන කෙනෙකුට තරම්වත් අපිට අනුන්ගේ හිතක් පේන්නේ නැහැ. පේන්නේ නැති හැම වෙලේම වෙනස් වෙන හිතක් කොහොමද දෙයනේ අපි මැරෙනකම් අඳුරගන්නේ? ඒකින්ද හැමදාම තියෙන අනුමාන මට මෙච්චර ආදරේ ඇති, මට මෙච්චර කරුණාවක් ඇති, මං වෙනුවෙන් මෙච්චර අවංක ඇති. ඔහොම කිය බලාපොරොත්තු තියාගෙන ජීවත් වුණාට ඒ වයින් හැමදාම සිද්ධ වුණේ මොනවාද? බලාපොරොත්තු කැඩෙන එක තමයි වැඩියෙන් උනේ. ඉතින් ඔන්න බලන්න හිතේ හැටි. ඊළඟට මේ බලන්න තවත් කල්පනා කරලා තමන්ගේ ජීවිතය යම් කිසි ආකාරයක දියුණුවක් මේ වෙනකොට ලැබලා තියෙනවද නැද්ද? මොකක් හරි දියුණුවක් මේ වෙනකොට ලැබලා තියෙනවා. හැබැයි පුංචි කාලේ බලාපොරොත්තුනේ ඔය වගේ තැනකට එන්නද ඔයිට වැඩිය ඉහළ තැනකට යන්නද? වැඩි කෙනෙක් බලාපොරොත්තු වෙන තැනට යන්න බැරි වුණා. නේද? හැමෝගෙම හිතේ තිබ්බා දොස්තර කෙනෙක් වෙන්න ඕනේ, ඉංජිනේරුවෙක් වෙන්න ඕනේ, නීතිඥයෙක් වෙන්න ඕනේ, ගුරු මහත්මියක් වෙන්න ඕනේ. ඔය වගේ මොනවා හරි අදහස් තිබුණා. සමහර අය එතෙන්ට ගියා. හැබැයි ගිය අයට ඊටත් වැඩිය තැනකට යන්න තිබ්බා. තමන්ගේ ලෞකික දියුණුවට පවා පින්වත්නි ව්‍යාපාරයක් නම් කරන්නේ ඒ වගේ දියුණුවට පවා හැම දෙයකම දියුණුවට බාධා කරන්නේ වැඩියෙන්ම කවුද? වැඩියෙන්ම බාධා කරන්නේ කවුද? අම්මා තාත්තද, සහෝදර සහෝදරියෝද, යාළු මිත්‍රාදියෝද, නැත්නම් තමන්ගේම හිතද? එහෙනම් පරම හතුරා කියන්න පුළුවන් කාටද? නේද? වැඩියෙන්ම බාධා කරන්නේ තමන්ගේ දියුණුවට හතුරෙක්ද නැද්ද?
එහෙනම් හිත වේලාවකට පින්වත්නි Tamanටම හතුරුකම් කරන ස්වභාවයක් තියෙනවා. ඊළඟට ඔන්න පුංචි රහසක් අහන්න යන්නේ. මෙතන ඉන්න කාට හරි පුළුවන් ද ඉස්සරහට ඇවිල්ලා අපි මේ ශබ්ද විකාශනයත් සකස් කරලා දෙන්නම්. හිතට දැනෙන ඔක්කොම කියන්න පුළුවන්ද? තමන්ගේ හිතට දැනෙන ඔක්කොම කියන්න පුළුවන් නම් මොකද වෙන්නේ? මං කිව්වොත් ගුටි කණ්ඩායි වෙන්නේ කියලා මොකද කියන්නේ? නේද? ඇයි හිතට දැනෙන දේවල් ඔක්කොම කියන්න බෑ දැනෙනවා. තිරිසං සිතුවිලි දැනෙනවා. ඒවා ක්‍රියාත්මක වෙන්නේ නැහැ මනුස්ස විදියට නමුත් දැනෙනවා. එහෙනම් හිත වේලාවකට තිරිසනෙක් වගේ. තිරිසං ගති ඉස්මතු කරගන්නවා. වේලාවකට හතුරෙක් වගේ. එහෙම නේද? ඊළඟට කීකරුද? කීකරු නෑ පොඩ්ඩක්වත්. කියන දේ අහන්නෙම නෑ. එයාට ඕන හැටියටමයි වැඩ. ඉතින් මෙන්න මේ වගේ ලක්ෂණ තියෙන හිතක් අරගෙන තමයි පින්වත්නි මේ ජීවිතේ දියුණු කරන්න වෙලා තියෙන්නේ. හිත අපිට පේන්නෙත් නෑ, දැනෙන්නෙත් නෑ, මොනවා වෙලාද කියලා දන්නෙත් නෑ. හොඳයි. දැන් අපිට එහෙනම් වටිනාම අවස්ථාව ලැබිලා තියෙනවා අපේ හිත තේරුම් ගන්න බුදුරජාණන් වහන්සේගේ ධර්මයට අනුව. තේරුම් අරගන්න විතරක් නෙමෙයි පින්වත්නි, ඒකේ තියෙන මොනවද උපමාව හරියට නිකන් ඔය ලොකුවට තියෙන කොටයක් අරගෙන ගෙනල්ලා වඩු මහත්තයෙක් මොකද කරන්නේ? ඒක ඉස්සෙල්ලාම අනවශ්‍ය තැන් අයින් කරලා හිමින් සැරේ ලස්සන උපකරණයක් බවට පත් කරනවා. අන්න ඒ වගේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ හිත සකස් කරගන්න මේ ධර්මය අපිට ගොඩාක් හේතු වෙනවා. ධර්මයට අනුව කටයුතු කරන අය වඩුවේ කැලෙන් ලී කොටයක් ගෙනල්ලා ඒ ලී කොටේ සකස් කරනවා වගේ මේ හිත සකස් කරගන්නවා Tamanට කැමති විදිහට කියලා. දැන් එහෙනම් සකස් කරගන්න ඕනද නැද්ද හිත? ඕනේ නේද? ඒක සකස් කරගන්න නම් මේකේ ස්වභාවය මොකක්ද කියලා තව ටිකක් තේරුම් ගන්න ඕන අපි. අපේ හිතේ ස්වභාවය මොකක්ද? එතකොටයි ඒක සකස් කරගන්න පුළුවන්කම තියෙන්නේ. හොඳයි. එහෙනම් ඉස්සෙල්ලාම අපි බලමු අපි අපේ හිතට කාගේ හිත කියලාද කියන්නේ? මගේ හිත කියලා කියනවා. නේද? තමන්ගේ හිතට මොකද්ද කියලා කියන්නේ? මගේ හිත කියලා කියනවා. දැන් බලමු ඒක මගේද කියලා පොඩ්ඩක්. ඔන්න උදෑසනම එක දවසක අපි හිතමු උපන්දිනේ දවසේ කියලා. උපන්දිනේ දවසක උදේම පින්වත්නි මොකද වෙන්නේ? ආදරය කරන ඔක්කොම මතක් වෙනවා. හොඳයි මට ඔන්න තෑගි ගෙනත් දෙයි, මට හොඳට අද සුබපතයි, හැමෝම බලන්න එයි කියලා හිතාගෙන උදේම හිත ආදරෙන් පිරේනවා. ඉතින් හරි සතුටුයි දැන් නේද? උදේම සන්තෝෂයෙන් ඉන්නවාද මගේ උපන්දිනේනේ කියලා. 9-10 වෙනකන් කවුරුවක්වත් දුරකථනයකින්වත් කතා කරේ නැත්තම් අර උදේම තිබ්බ අර සතුටුදායක හැඟීමට මොකද වෙන්නේ? අඩු කරගත්තද අඩු වුණාද? අඩු කරගත්තා. කවුරුවත් මට කතා කරේ නැහැ. ඒකද ඉන්නකො මම මේ මගේ හිතේ ඇතිච්ච මේ සන්තෝෂ ගතිය අයින් කරන්න ඕනේ කියලා එහෙම අයින් කරගත්තද අයින් වුණාද? අයින් වුණා. දෙක විතර වෙනකන්වත් කවුරුවත් කතා කරේ නැත්නම් ඔන්න ඒ වෙලාවට ගොඩක් ආදරය කරන කෙනෙක් කතා කරලා වෙන මොන හරි කතා කරලා දුරකථනය තිබ්බොත් ඇහෙන් කඳුළු පනින ගානට එනවද නැද්ද? නේද? ඉතින් ඇයි ඒ දුක් විඳින්නේ හිතෙන්? තමන්ගේ නම් හිතෙන් දුක් විඳින්නේ නැද්ද? හිතේ දුක් වේදනා හටගන්නේ නැද්ද? තමන්ගේ නම් හිත ඇයි දුක් විඳ ඉන්නේ? මේකේ දුක් වේදනා මම ඇති කරගන්නවාද නැත්නම් ඇති වෙනවද? ඇති වෙනවා පින්වත්නි. එහෙනම් මේකට පළවෙනි කාරණාව මගේ කියලා කියන්න පුළුවන්ද? මගේ කියලා කියන්න බෑ. මගේ කියලා කියන්න බෑ. ඊළඟට ඔන්න මතක හිටින්න චූටි උදාහරණයක් කියන්නම් මේ හිතේ සහ කයේ තියෙන සම්බන්ධතාවය කොහොමද කියලා. ඔන්න අපි හිතමු මොකක් හරි දඬුවමක් දීලා තිනවා රජ කෙනෙක් කියලා හිතන්නකෝ. නැට්ටුවෙකුටයි බෙරකාරයෙකුටයි දඬුවමක් දීලා. මොකද්ද? බෙරකාරයා පදේ ගැහුවොත් නැට්ටුවා නටන්නම ඕනේ කියලා නීතියක් දාලා තියෙනවා. බෙරකාරයා ගහන පදේට අනිවාර්යෙන් නැට්ටුවා නටන්න ඕනේ කියලා නීතියක් දාලා තියෙනවා කියලා හිතන්න. ඉතින් දැන් බෙරකාරයා දිගටම පද ගැහුවොත් මොකද වෙන්නේ?
නැට්ටුවට ඉවරක් නැති නැටිල්ලක් නටන්න වෙනවා. ඔන්න මේ හිත හරියට නිකන් පින්නන්නේ බෙරකාරයා වගේ. මේ ශරීරය හරියට නිකන් නැට්ටුවා වගේ. බලන්න එහෙම ලක්ෂණ නැද්ද කියලා. ඔන්න හිත වෙලාවකට තරහ පදේ ගහනවා. නේද? තරහ පදේ ගහනවා කියලා කියන්නේ තරහ මම ගෙන්න ගන්නවා තරහ. කවුරු හරි අපේ ඉස්සරහා දොරකට ඇවිල්ලා ඔන්න අපිට බැනගෙන යනවා. යනකොට මම කියනවද ඔයා මට බනිනව නේද? පොඩ්ඩක් ඉන්න මං තරහ ටිකක් ගන්නවා. තරහ ටිකක් අරන් එන්නම් ගේ ඇතුළට ගිහිල්ලා කියලා එහෙම කියනවද තරහ එනවද? අන්න එහෙනම් අපි ආරාධනා කරලා නෙවෙයි පින්වත්නි අපේ හිතෙන් මෙන්න තරහ පදේ වෙලාවකට වදිනවා. තරහ පදේ ඇතුලෙන් වැදුනොත් නටන වන්නම මොකක්ද නටන්න වෙන? තරහ වන්නම නටනවා. ඒ තරහ වන්නම නටන්න ගියාම කවුරුත් බඳින වෙස්මූණ එකම වගේ. නේද? මූ යකෙක් වගේ කරගන්නවා මේ හොඳට තියෙන මූණු. නේද? එකපාරටම ඇස් ලොකු වෙලා දත් මිටි කෑවිලා අත මිටි මොලෝ වෙලා නේද? අඩි පොලේ ගහලා නේද? අන්න බලන්න ඒකට කියන්නේ එතකොට මොකක් කියලාද කියන්න වෙන්නේ මොන වන්නමද? තරහ වන්නම. ඇයි පදේ ඇතුලෙන් වදිනකොට වන්නම නටන්න නැතුව බෑ. එහෙමද නැද්ද? වන්නම නටනවා නෙවෙයි කියන්නකො නැට නැට වෙනවා නේද? එහෙනම් ඔන්න අදින් පස්සේ ගෙදරදී ඔන්න දැන් දරුවන්ට පුළුවන් අම්මට තරහ ගිහලා ඉන්න වෙලාවට කිට්ටුවට ගිහලා කියන්න අම්මා තරහ වන්නම නටනවා නේද? ඔන්න පුතේ වැඩේ. නේද? අම්මා තරහ වන්නම නටනවා වගේ කියලා ඔන්න කියන්න පුළුවන්. දරුවන්ට තරහ ගිහලා නම් අම්මලටත් කියන්න පුළුවන්. අනිත් එක බලන්න ඒක අපිට දැනගත්තොත් හරියට අපි හැම වෙලේම කියනවා අනිත් එක්කෙනා තරහ අරගෙන කියලා. එහෙනම් පින්නන්නේ කිසි කෙනෙක් තරහ අරගෙන නෙවෙයි. ඒක අපි දන්නව නම් හරියට අනිත් අයට තරහ ගියාම අපිට අනුකම්පාවකුයි ඇති වෙන්නේ. ඇයි? ඒ තරහ එයා ගත් එකක් නෙවෙයි කියලා දැනෙනවා නම් හරියට නිකන් දැන් බලන්න ඔය ටික දන්නව නම් පින්වත්නි කෙනෙක්ගේ හිතක හැඟීම ඇති වෙන්නේ එයාට ඕන වෙලාවටවත් එයාට ඕන වෙලාවකටවත් එයාට ඕන විදිහටවත් නෙවෙයි කියලා දැනගත්තේ අපි කවුරු ගැන බලලාද? අපි ගැන බලලා. අර බලන්න තමන්ව තේරුම් ගත්ත නම් මුළු ලෝකෙම තේරුම් ගත්තා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරා. දැන් අපි ගැන හොයන්න යනකොට අපිට හොඳට තේරෙනවා මම තරහ ආරාධනා කරලා ගෙන ගත්තේ නෑ කියලා. තරහ මට ඇවිල්ලා හදිස්සියෙම මොනවා හරි හේතු උඩ ඇවිල්ලා. දැන් අපි හිතමු අපේ මූණේ අඟලක විතර ගෙඩියක් ඇවිල්ලා කියලා. මමද දාගත්තේ ගෙඩිය? නෑ. ගෙඩිය ආවා. නේද? ආපු හින්දා මට හරියට රිදෙනවා. තරහත් ඒ වගේමද නැද්ද? තරහත් ඒ වගේමයි තරහ එනවා. එනවා කියලා කියන්නේ ඒක මං ආරාධනා කරලා ගෙන ගත්තේ නෑ. පදේ ගැහුවා බෙරකාරයා පදේ ගැහුවා. දැන් ඉතින් මට තරහ ඇවිල්ලා. දැන් ඉතින් හරියට අර ගෙඩිය මූණේ ගෙඩියක් දැම්ම වගේ රිදෙනවා. හරි අමාරුයි. නේද? ඒ වගේ. දැන් ඔය ටික විතරක් අපි දන්නවනම් පින්වත්නි බලන්න කොච්චර වාසියක් තියනවද කියලා. ඔන්න නෝන මහත්තයෙක්ගේ මූණක ගෙඩියක් ඇවිල්ලා කියලා හිතන්නකො එක දවසක්. මහත්තයා මේ මූණේ තියෙන ගෙඩිය දැකලා බයිනවද? මොකටද තමුසේ මූණේ ගෙඩියක් දාගත්තේ කියලා? බයිනවද? නෑ. ඇයි ඒ? මහත්තයා හොඳටම දන්නවා මේක මෙයා දාගත්ත ගෙඩියක් නෙවෙයි මෙයාට ආපු ගෙඩියක්. ඒකට යාට කරන්න දෙයක් නෑ කියලා එයා හොඳටම දන්නවා. ඒ වගේම පින්වත්නි නෝන මහත්තයාට තරහ ඇවිල්ලා නම් ඒත් එයා දැනගන්න ඕනේ මොකද්ද? මහත්තයාට හැඟීමක් එනවා නම් අර ගෙඩියක් ආපු වෙලාවක වගේ හැඟීමක්. ඒක එයා කරගත්ත දෙයක් නෙවෙයි එයාට ආපු එකක් කියලා. අනේ රිදෙනවා ඇති කියලා අදහසක් එන්න ඕන අපිට එතකොට. අර බලන්නකෝ Taman දිහා හරියට බලනවා නම් පින්නත්නි අනිත් අයව තේරෙනවා. එතකොට අර අපිට අනිත් අය කෙරෙහි තරහ යන ඒවා ඔක්කොම නැති වෙලා යනවා. නේද? අන්න ඒ වගේ දෙයක් තමයි ධර්මය තුලින් අපිට ලැබෙන්නේ. දැන් බලමුකෝ තරහ වන්නම ගැනනේ කී හිටියේ. ඒක විතරද අපේ ජීවිතේ තියෙන්නේ? නෑ. ඔන්න වෙලාවකට සමහර අයට ඊර්ෂියා පදේ වදිනවා ඇතුලෙන්. නේද? යමක් දැක්කහම එයා හිතලා කරගන්න එකක් නෙවෙයි. ඊර්ෂියා පදේ වැදුනහම කොහොමද නැටිල්ල? ඒ වන්නමත් ටිකක් වෙනස්. එහාට මෙහාට දුවනවා, කේලමක් කියනවා, බිඳවන්න හදනවා නේද?
ඇස් ලොකු කරලා බලනවා. ඉතින් ඔන්න ඒ වගේ. සමහර වෙලාවට රාගපදේ වදිනවා ඇතුලෙන්. නේද? රාගපදේ වැදිච්ච අය ඉතින් ඔන්න බලන්න කණ්ණාඩි ළඟටම වෙලා ඉන්නවා. තනියම හිනහ වෙනවා. අමුතු විදිහට කතා කරනවා. පුළුවන් තරම් ශරීර සරසනවා. ගමන අමුතු කරගන්නවා. ඉතින් අනේ හරි අසරණයි ඔය ඔක්කොම. ඇයි? ඇතුලෙන් පදේ වදිනවා නම් ඉතින් මොකද කරන්නේ? නේද? ඇතුලෙන් පදේ වදිනකොට ඉන්න බෑ පින්නත් නේ. අන්න ඒකටයි බුදුරජාණන් වහන්සේ දේශනා කරේ චිත්තේන නීයති ලෝකෝ චිත්තේන පරිකස්සති චිත්තස්ස ඒක ධම්මස්ස සබ්බේව වසමන්නගු. මේ මුළු ලෝකයම හිතේ වසඟයට ගිහිල්ලාය කියලා. අන් කිසිම ධර්මයක් නැහැ ලෝකයා වසඟයට යන එකදු ධර්මයක්වත් නැහැ. චිත්තස්ස ඒක ධම්මස්ස සබ්බේව වසමන්නගු. ලෝකයා වසඟයට යන හිත වගේ වෙනත් ලෝකයා වසඟයට යන වෙනත් ධර්මයක් නෑ කියලා. මම මෙහෙම කියන්නම්. මේ බලන්න අපි ගැනම හිතලා බලමු. වැඩියෙන් මේ ජීවිතේ සිද්ධ වෙලා තියෙන්නේ පින්කන්ද නැත්තම් පවුද? රහසෙන් අහන්න තිබ්බේ මට ඔක නේද? මොකද කියන්නේ? වැඩියෙන් සිද්ධ වෙලා තියෙන්නේ පවුද පින්ද කියලා අහුවොත් පින්නත් නේ. මොකද කියන්න වෙන්නේ? මදුරුවෙක් මරපු එකේ ඉඳන් බොරුවක් කියපු එකේ ඉඳන් සම්ප්‍රප්පලාපා දොඩෝපු එකේ ඉඳන් අකුසල සහගත පාපයන් සිද්ධ වෙලා තියෙනවා. එහෙනම් වැඩියෙන් සිද්ධ වෙලා තියෙන්නේ මොනවාද? පව් සිද්ධ වෙලා තියෙන්නේ. නේද? මේ ජීවිතේ පින්නත් එක එක විදිහට ඉපදිලා කියලා මං කිව්වා. වැඩියෙන් පව් කරපු කෙනෙක් නම් ගිය භවයක මේ ජීවිතේ හොඳ වෙයිද? පෙර භවයන්හි වැඩියෙන් පව් කරලා නම් මේ ජීවිතේ හොඳ ජීවිතයක් බවට පත් වෙයිද? නෑ, හරියට කරදර තියෙයි. එක්කෝ විරූපි වෙලා උපදී, එක්කෝ අංගපසංග වල අඩුවක් ඇතුව උපදී, එක්කෝ මිටි වෙලා උපදී, එක්කෝ විවිධ රෝගාබාධ එක්ක උපදී, නැත්නම් ත්‍රිසංගත සතෙක් වෙලා උපදී, නැත්නම් ප්‍රේතෙක් භූතෙක් මලයක් එක් වෙලා උපදී. ඉතින් මේ වගේ බොහෝ පව්කම් සිද්ධ කරපු අයට එහෙම ලේසියකට හොඳ තැනක උප්පත්තියක් ලබන්න පුළුවන්කමක් ලැබෙන්නෙම නෑ. දැන් අපිට අපෙන් අහනකොට අපි කිව්වනේ මේ වැඩියෙන් පව් කරගෙන කියලා. ගිය භවයේ නෙවෙයි දැන් මේ භවයේ වැඩියෙන් පව් කරගත්තා නම් ඊළඟ භවය කොහොම වෙයිද? හොඳ වෙයිද? බුදුරජාන් වහන්සේ දේශනා කරනවා පින්වත්නි, නියපිටට පස් ටිකක් අරගෙන මේ මහ පොළොවේ පස් ප්‍රමාණය තරම්නම් දැන් ඉන්න මිනිස්සු නියපිටට ගත්ත පස් ප්‍රමාණය තරම් පුංචි ප්‍රමාණයක් තමයි නැවත මනුෂ්‍ය ජීවිතයක් ලබා ගන්න කියලා. අනිත් ඔක්කොම අපාගත වෙනවාය කියලා. අපා කිව්වහම ත්‍රිසංගත ජීවිතයත් අපාය. പ്രേත භූත මලයක්ෂ ආදීනුත් අපාය. නිරිසත්තු කියලා කියන්නේත් අපාය. මේ විදිහට සතර අපාය කියලා තියෙනවා පින්නත්. මේ අපායට යන ගතිය වැඩි පව්කම් සිද්ධ වෙන අයගෙන්. එතකොට දැන් මේ හිතේ ස්වභාවයම කියලා දෙන්නයි මම මේ හදන්නේ. පුංචි ළමයින්ට මොනවා හරි ඕන කියලා හිතුනොත් නිකන් ගිනි ගන්නවා වාගේ වෙනව නේද? ආය දෙන්න වෙනව නේද? පුංචි ශරීරයට ඒක දරා ගන්න බෑ නේද? පුංචි ළමයි එහෙම නේද? පුංචි ළමයි එහෙම නේද? ඔන්න එක්කෙනෙකුට දෙන්නෙකුට නම් හිනහ ගියා. කාරණාව තේරිලා. පුංචි ළමයි එහෙම නේද? නෑ ලොකු ළමයිත් එහෙම තමයි. නේද? උදෑසන හිතුනොත් පින්වත්නි මේ හිත උදෑසන කිව්වොත් අහවල් රූපය අද දකින්නම ඕනෑ කියලා අනක් වගේ ඒක කියන්නේ. නේද? ඇතුලෙන් ගින්න පත්තු වෙනවා. අද මට නොදැක ඉන්න බෑ කියලා කියනවා ඊට පස්සේ. නේද? අම්මලා කියනවා දරුවෝ ගැන මේ විදිහට. අනිත් අයත් කියනවා තවත් අය ගැන එහෙම. මේ හිතෙන් එන්නේ ඒක අපිට තේරෙන්නේ නැහැ. නේද? අද දකින්නම ඕනේ කියලා හිතුනොත් ඇතුලෙන් ගින්නක්පත් වෙනවා පින්වත්නි. ගිනි ගොඩක් උඩ ඉන්නවා වගේ ඊට පස්සේ කන් දෙක රත් වෙනවා. ශරීරයේ උෂ්ණත්වය වැඩි වෙනවා. ඉඳගෙන ඉන්න බෑ වගේ වෙනවා එක තැනකට වෙලා. එතකොට මොකද වෙන්නේ? ඉතින් හොයාගෙන යන්න ඕනේ මේ ගින්න නිවා ගන්න මේ මිනිස්සයා දන්නේ නැහැ පින්වත්නි. ඇතුලාන්තයෙන් නැගෙන එන්නේ ගින්දර නිවා ගන්න දන්නේ නැහැ. දන්නේ නැති හින්දා මොකද කරන්නේ? දන්න ක්‍රමේ තමයි එයා කරන්නේ. දකින්නම ඕනෑම් රූපයක් කියලා හිතුනොත් පින්නත් මොකද කරන්න වෙන්නේ? හිත ගිනි ගන්නකොට මොකද කරන්න වෙන්නේ?
මොන වැඩේ හරි දාලා මොන හොරකම හරි කරලා මොන බොරුව හරි කියලා කොහොම හරි බලන්න වෙනවා. දැක්කහම අද යන්තම් දැක්කා. දැන් ඔන්න ඉවරයි. ගිනි ඉවරයි. නේද? දැන් ගින්දර ඉවරයි. හරි. අසරණකමක මහත කියන්නේ පින්වත්නි බලන්න මේ ජීවිත දිහා නිවැරදිව පහුවෙන්ද උදේට ආය මොකද වෙන්නේ? පහුවෙන්ද උදේට ආය මොකද වෙන්නේ? අනේ ආයසරයක් ගිනි ගන්නවා. ආයෙ ගිනි ගන්නවා. ගිනි ගත්තාම ඉතින් ආයෙ යන්න එපා බලන්න. නේද? අපිට අපේ පාලනයක් නැහැ මේ ගින්දර ගන්න ගත්තට පස්සේ පින්වත්නි මේ මුළු ජීවිත ඔක්කොම එහෙමයි. බුදු කෙනෙක් මේ ලෝකෙට පහළ වෙලා දේශනා කරන්නේ ඔන්න ඔය ගින්න අයින් කරගන්න විදිහ. අපි ඒක දන්නේ නැහැ. අපි ඒක දන්නේ නැහැ. දන්නේ නැති හින්දා ගිනි ගන්නකොට ඒ ගින්න නිවා ගන්න අපි දන්න එකම ක්‍රමය තමයි පින්වත්නි ඒ ගින්න නිවන්න බලන්න ඕනේ කියලා ගිනි ගත්තොත් ඉතින් හැල්මේ දුවලා ගිහිල්ලා බලනවා. ඒක ඇරෙන්න වෙන ක්‍රමයක් දන්නේ නැහැ. ඉතින් යන්න ඕනේ ඉවරක් නැතුව. ඊට පස්සේ යමක් අහන්න ඕනේ කියලා ගිනි ගත්තොත් ඉතින් ඒක අහන්නම ඕනේ. මම මේ අයගෙන් අහනවා එකම රූපය ඔය හිතට පෙන්නලා කී සැරයක් දැන් සතුටු වුණාද කියලා. එකම රූපය Tamanට දකින්න ඕනේ කියලා හිතනකොට ගිහින් පෙන්නනවා සතුටුයි කියලා නිකන් ඉන්නවා. ඊට පස්සේ ආයේ ඒකම ඊළඟ දවසෙත් පෙන්නනවා. එක්ක පැයකට සැරයක් පෙන්නනවා, එක්ක පැය දෙකකට සැරයක් පෙන්නනවා, එක්ක දවසකට සැරයක් පෙන්නනවා. පෙන්න සතුටු වෙනවා. හැබැයි දැන් ඇද්ද? නේද? කවද්ද ඇති වෙන්නේ? කවදද මේ හිතට රූප බලලා වුණ මං ඉවරයි කියලා ඇති වෙන්නේ? සද්ද අහලා දැන් මං ඉවරයි කියලා ඇති වෙන්නේ කවද්ද? ගන්ධ රස ස්පර්ශයන් ලැබලා ඇති වී දැන් ඉවරයි මගේ ජීවිතේ කියලා ඇති වෙන්නේ කවද්ද පින්වත්නි? නිකන් හරි කවුරු හරි කියලා තියනවද? ඔන්න මං ඉතින් මගේ ජීවිතේ දැන් අඹ කාලා ඉවරයි. ආයේ මං අඹ කන්නේ නැහැ. ඔන්න ඒ වැඩේ ඉවර කරා. ඔන්න මං කොස් කාලා ඉවරයි. ඔන්න මං ලස්සන රූප බලන්නේ නැහැ ආයේ. දැන් ඒක ඉවරයි. මං ඉවර වෙන්නම බැලුවා ඇති වෙනකම් බැලුවා. දැන් ඉවරයි. එහෙම එහෙම තියනවද? නෑ එහෙම ඒවා නෑ. අන්තිම මොහොතෙත් පින්වත්නි හරියට අර පිපාසාව ඇති වෙච්ච කෙනෙකුට පුංචි වතුර බින්දුවක් වුණත් ඇති වගේ මේ ඇහැ පේන්නේ නැතුව ගිහිල්ලා අන්තිමට බොඳ වෙලා වගේ තියෙද්දිත් මරණාසන්න මොහොතේදීත් කතා කළා මොකද්ද කියන්නේ? ලෝකිට ළඟට එන්න කියන්න, මද්දුමීට එන්න කියන්න, පොඩ්ඩිට එන්න කියන්න මොකද? අවුරුදු 40ක් මේ ළමයි දිහා බැලුවා, 50ක් බැලුවා, තවත් එක සැරයක් හරි ඇස් දෙක පියාගන්න ඉස්සෙල්ලා බලන්න. ඉතින් මැරෙන්නෙත් බලන්නම හිතාගෙන. මැරෙන්නෙත් විඳින්නම හිතාගෙන, තව විඳින්න හිතාගෙන. ඉතින් ආය ඇහක් හම්බෙනවා බය වෙන්න එපා. නේද? කටකුත් හම්බෙනවා. හැබැයි කරපු පින්කම් පව්කම් අනුව තමයි. සමහර අයට කටක් හම්බෙනවා පින්නොත් එක වචනයයි කතා කරන්න පුළුවන්. අපේ ගෙදරත් ඉන්නවා එහෙම අය ඔය කිව්වට. නැද්ද? කවුද? ඇයි ගෙදර ඉන්න බලලා. එයාට එක වචනයයිනේ පුළුවන් බඩගිනි වුණත් එක වචනයයි, රිදුනත් එක වචනයයි, ගැහුවත් එක වචනයයි, ඤෑව් කියලා විතරයි. නේද? ඉතින් එක වචනයයි පුළුවන්. ඒ වගේ ශරීරයක් අස්සට රින්ගන්න තියෙන ඉඩකඩක් තියෙනවා බොහෝම. ඊටත් වැඩිය දුක් විඳින තැනකට රින්ගන්න තියෙන ඉඩකඩක් තියෙනවා. ඉතින් බලු ඇහැක් හම්බෙන්න පුළුවන්, බලල් ඇහැක් හම්බෙන්න පුළුවන්, ප්‍රේතෙක්, භූතෙක්, මලයක් එක් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ අනන්ත දුක් විඳින තැන් තියෙනවා. එවැනි තැනකට පවා යන්න තියෙන ඉඩකඩක් තියෙනවා. ඇයි ආය බලන්න ඕන හින්දා. මේ බැලිල්ල ඉවර වෙන්නේ නැහැ පින්වත්නි. ඒ කියලා දැන් පුළුවන් ද ඔක නවත්තන්න මං කිව්වා. නේද? බලනවා ඉවරක් නැහැ. මං කියනවා මොකක්ද ඔක තේරුමක් නැහැ. දැන් හැමදාම බැලුවේ හෙට ඉඳන් නොබලා ඉන්න. දැන් නම් හිතේ ඇත්ත තමයි කියලා. මේ බලන්න. දැන් හිතෙන්නේ නැද්ද ඇත්ත තමයි මේ කියන කතාව කියලා? හැබැයි ඔය හිතෙන හැඟීම පවා පින්නත් කොච්චර වෙලා තියෙයිද? මේ ඉන්න ගමන් හරි බලන්න තිබ්බොත් බලනවා ඔය කිව්වට. නේද? ඕක ඉක්මනට අමතක වෙනවා. අමතක වෙලා ආය ඔක්කොමල මොකද කරන්නේ? ඉතින් බලන වැඩේම තමයි, අහන වැඩේම තමයි, විඳින වැඩේම තමයි පින්නත්නේ.
ඉතින් ඒකින්ද අපි කල්පනා කරගන්න ඕනේ මේ ජීවිතයේ තියෙන මෙන්න මේ අතෘප්තිකර ගතියක් තියෙනවා. සැනසෙල්ලක් නැති ගතියක් තියෙනවා. නිවිල්ලක් නැති ගතියක් තියෙනවා. ඇයි හැමෝටම මෙච්චර වැඩ කරන්න වෙලා තියෙන්නේ? හැමෝටම හරියට වැඩ. පුංචි ළමයින්ටත් වැඩ. අවුරුදු 15ක් 20ක් වෙච්ච අයගෙන් දරුවන්ගෙන් මං අහලා තියෙනවා එයාලත් කියන්නේ අපිටත් හරියට වැඩ. 25 30 අයටත් වැඩ. 35 40 අයටත් වැඩ. අන්තිමට 75 80 අයටත් එයාලත් මට කියනවා හාමුදුරනේ තව එක වැඩක් තියෙනවා ඉවර කරගන්න බැරි වෙච්ච. නේද? මොකද මෙච්චර වැඩ කරන්න වෙලා තියෙන්නේ? ඔන්න ඔය ගිනි නිවන්න ක්‍රමයක් දන්නේ නැති හින්දා රූප බලන්න වෙනවා, සද්ද අහන්න වෙනවා, ගන්ධ විඳින්න වෙනවා, රස විඳින්න වෙනවා, ස්පර්ශ විඳින්න වෙනවා. ඇයි? නැත්තම් මේ හිතට සතුට උපදින්නේ නැහැ. මේ හිතේ සතුට උපදවා ගන්නයි ඔය ඔක්කොම කරන්න වෙන්නේ. කවුරුත් කැමති සන්තෝෂයෙන් ඉන්නද නැද්ද? කවුරුත් කැමති සන්තෝෂයෙන් ඉන්න. පුංචි කාලේ ඉඳන් ඒකයි Tamanට සතුට වෙන දේවල් ළඟට දුවන්නේ. අම්මා කඩේ යනවට ඔක්කොත් කැමති නැහැ පුංචි කාලේ. අම්මා ළඟින් වෙන කෙනෙක් නිදා ගන්නවටවත් කැමති නැහැ. ඇයි? අම්මා ළඟ ඉන්නකොට තාත්තා ළඟ ඉන්නකොට සතුට උපදිනවා. අපි මේ හිත දිහා බැලුවේ නැහැ පින්නත් නේ. දෝරේ ගලා යන උල්පතකින් වතුර එනවා වගේ මේ හිතෙන් එක එක හැඟීම් එක එක වෙලාවට එනවා. දුක් හැඟීම් එනවට කවුරුවක්වත් කැමති නැහැ. සතුටු හැඟීම් එනවට තමයි කවුරුත් කැමති. ඒකින්ද හැම කෙනෙක්ම සතුට හොයාගෙන යනව නේද? හැම කෙනෙක්ම සතුටු වෙන දේවල් බලන්න, අහන්න, විඳින්න, Tamanට සතුට ලැබෙන දේවල් හොයාගෙන යනව නේද? හොඳයි. ඒකටනේ ඔක්කොම කරන්නේ. සතුටු වෙන්න. රස්සාවල් හොයාගත්තෙත් සතුටු වෙන්න. පරස්තාවල් හොයාගත්තෙත් සතුටු වෙන්න. දරුවෝ හදාගත්තෙත් සතුටු වෙන්න. ගෙවල් හදාගත්තෙත් සතුටු වෙන්න. යාන වාහන ගත්තෙත්, දුරකථන ගත්තෙත්, ඉගෙන ගත්තෙත් ඔක්කොම කරේ සතුටු වෙන්න. හවුද නැද්ද? ඉතින් ආයෙ තියෙනවා රහසෙන් එකක් අහන්න. නේද? දැන් සතුටෙන්ද? දැන් සතුටෙන්ද ඉන්නේ? සැනසීමෙන්ද ඉන්නේ කියලා ඇහුවොත් මොකද කියන්නේ? ඔව්. බය නැතුව කියන්න පුළුවන් මම සතුටෙන් ඉන්නේ කියලා. එහෙමද? ඇයි ඔච්චර සැක? ඇයි ඔව් කියලා කියන්න බැරි? නේද? එහෙනම් මෙතන ලොකු ප්‍රශ්නයක් තියෙනවද නැද්ද? සතුට කියලා වැඩියෙන් හොයලා තියෙන්නේ මොකද්ද? හොයාගෙන ගිය සතුට වෙනුවට වැඩියෙන් ලැබිලා තියෙන්නේ දුක් පොදියක්. මිනිස්සු පින්වත්නි සැපයි කියලා දුකම හොයනවා. සුවඳයි කියලා ගඳම හොයනවා. ලස්සනයි කියලා කැතම හොයනවා. කෙටියෙන්ම කියනවා නම් සතුටුයි කියලා කලකිරීම හොයාගන්න. මං අහන මේ අත්තන්ගෙන් තනි වුණාම මොකද වෙන්නේ? කවුරු හරි කතා කර කර ඉන්න තියෙනවා නම් රූප වාහිනිය බල බල ඉන්න තියෙනවා නම් සින්දුවක් අහන්න තියෙනවා නම් ඕවා තියෙනකොට ඔහේ ඔක්කොම අමතක වෙලා ඉන්නවා. හැබැයි කවුරුවත් නැති තැනක හුදකලා තැනක තනි වුණාම මං දැකලා තියෙනවා මොකද කරන්නේ? කියලා හුස්ම ඇදලා අතාරිනවා. තුවාලේ එළියට එන්නේ එතකොට හැමෝම ඉන්නේ එක්තරා දුකකින්. යමක් මං කැමති විදිහට ලැබෙන්නේ නැහැ කියන දුක හා නැද්ද? මං කැමති විදිහට මගේ දරුවෝ නැහැ. මං කැමති විදිහට මගේ දෙමව්පියෝ නැහැ. මං කැමති විදිහට මං ආදරය කරන අය නැහැ. මගේ ස්වාමියා භාර්යාව මං කියන විදිහට නෙවෙයි ඉන්නේ. එහෙම දුකක් නැද්ද හා? මං කැමති විදිහට මගේ ශරීරය නැහැ කියලා දුකක් නැද්ද හා? නේද? එයාත් මොකද කරන්නේ? එක ලෙඩක් හොඳ වෙනකොට දෙකක් පටන් ගන්නවා. නේද? අතේ තියෙන සල්ලි ටිකත් ඉවරයි. නේද? මේවා කරන්න ගිහිල්ලා. ඉතින් හැම කෙනෙක්ම පින්වත්නි යම් පින්චන්න ලබති තම්පි දුක්ඛං. කැමති දේ නොලැබීමේ දුකෙන් හැම කෙනෙක්ම පීඩා විඳිනවා. ඇයි ඒ? මේ ලෝකේ වෙනස් වෙන හින්දා. මේ ලෝකේ අනිත්‍ය ස්වභාවය තියෙන හින්දා. මේ ලෝකේ අනාත්ම ස්වභාවය තියෙන හින්දා. ඒකයි ඒ. මේකෙන් ගැලවෙන්න සක්විති රජකම හම්බුණත් බෑ. අපේ බලාපොරොත්තුව මොකක්ද? මගේ පරම්පරාවේ අය ධනවත් වෙන්න ඕනේ, මගේ දරුවෝ බලය තියන අය වෙන්න ඕනේ, ධනය තියන අය වෙන්න ඕනේ කියලා. නුවණ තියන අය වෙන්න ඕනේ කියලා, මේ සමාජයේ පිළිගන්න අය වෙන්න ඕනේ කියලා. අම්මලා තාත්තලා නොවිදිනා දුක් විඳිනවා. අනන්ත දුක් විඳිනවා, ඉවරක් නැති ගැහැට විඳිනවා. පුළුවන් තරම්
තමන්ගේ කය වෙහෙසනවා, වචනය වෙහෙසනවා, හිත වෙහෙසනවා. මගේ අය සතුටෙන් තියන්න ඕනේ, මගේ පරම්පරාවේ ගෞරවය ආරක්ෂා කරන්න ඕනේ. අපේ මුතුන් මිත්තෝ හිටියේ මෙහෙමයි. මේ දරුවෝ මෙතනින් තියන්න ඕනේ, මේ දේ කරන්න ඕනේ කියලා සතුටු වෙන්න හරියට දේවල් කරනවා පින්නත්. නමුත් අන්තිමට ඒ කොමත් පල්ලෙහාටමයි වැටෙන්නේ. Tamanට ඕන විදිහට ඒවා ලැබෙන්නෙම නැහැ. ඒ මොකද මේ ලෝකයේ අනිත්‍ය ස්වභාවයේ තියෙන හින්දා, දුක්ඛ ස්වභාවයේ තියෙන හින්දා හිතට සතුට උපදින වාර ගන්න බොහෝම අඩුයි. මම මේ අයගෙන් මෙන්න මෙහෙම අහන්නම්. මේ ඇත්තට සතුට කියන එක මේ හිතට ලැබෙන්න නම් මොනවද අපිට ඕනේ කියන්නකො පොඩ්ඩක්. තමන්ගෙන් අහලා බලන්න මාව සතුටු කරන්න මොනවද ඕනේ? මං කියන්න දුත්තරේ. මං කැමති අය. මං කැමති දවසේම. මං කැමති විදිහටම මගේ ළඟටම ඇවිල්ලා. මං කැමති විදිහටම ඉන්නවා නම් කතා කරන්නෙත් මං කැමති විදිහට නම්. හැබැයි එදාට මට අසනීපයක් තියෙන්නත් බෑ. හයියෙන් වහින්නත් බෑ. නේද? ඒ වගේ හැමදේම කැමති දේවල් ඔක්කොම අපේ ළඟ අපි කැමති විදිහටම තියෙන දවසක් එනකොට නම් අන්න සතුටින් ඉන්නවාද මට මගේ ළමයා හොඳට කතා කරා, මට මෙහෙම කරා, මම මෙහෙම වුණා කියලා. ඉතින් පින්වත්නි බලන්න එහෙම දවස් කීයක් ජීවිතේ ඇවිල්ලා මේ මෑත කාලේ එහෙම දවසක් එහෙම ආවද? හැමදාම ඇනුම්පද එක්කෝ නේද? එක්කෝ පාරේ යනකොට වාහනයක් හරි ඇඟට කපනවා. ඉතින් අර කපපු වාහනේ යනවා යන්න. මෙහෙ ඉතින් දැන් විදින්නකො වැඩේ නේද? වාහනයක් එලවා යනකොට කවුරු හරි වැරදි විදිහට පාරේ යන එක්කෙනෙක් තමන්ගේ වාහනේ පැත්තට කපලා ගියා යන්න ඕනේ නැති විදිහකට. එයා වැරද්ද කරලා ගියා. දැන් මෙහෙ තුවාලයක් ආවා. නේද? මොකද්ද? ගාලා නේද? ඇතුලෙන් පුපුරන විඳින මට අහු වුණොත් කියලා බලන්න ඉතින් ඇතුලේ විඳවන්න ඕනේ දැන් ඊට පස්සේ. මේක මහා කරුමයක්. අනිත් අයගේ වැරදි හින්දා විඳවනවද නැද්ද? විඳවන්න වෙලා තියෙනවද නැද්ද? එහෙනම් තමන්ගේ විඳවිල්ල නැති වෙන්න නම් අනිත් අය ඔක්කොම වැරදි කරන්නේ නැති ලෝකයක් හැදෙන්න වෙයි නේද? එහෙම එකක් හැදෙයිද? දැන් හරි වැඩේ නේද වෙන්නේ? ඉදිරිය කියලා බලාගෙන යන දේවල් ඔක්කොම මිරිගුවක් කියලා මට නිකන් කියන්න තිබ්බා පින්වත්නි ඕනනම් ඇවිල්ලා. මේ ඇත්තන්ගේ හිතවල තියෙන බලාපොරොත්තු ඔක්කොම මිරිගුවක් වගේ කියලා. එහෙම කිව්වනම් ඕක තේරෙන්නේ නැහැ. මිරිගුව කියන්නේ මොකද්ද? මුවෝ වතුර තියෙන තැනක් කියලා හිතාගෙන දුවනවා එතෙන්ට වතුර බොන්න. ගියාම එතන ඇති වතුරක් නැහැ. ඒ වගේ එන්න ඒ මිරිගුවත් පස්සේ දුවන විදිය මේ හිත පින්නන්නේ තමන්ගේ හිත. මේක කාගවත් වැරද්දක් නෙවෙයි, අපිට මේක තේරුනේ නැහැ. මම පොඩ්ඩක් කියන්නම්. තව ටිකක් තේරෙන්න. පුංචිම කාලේ හිතුවා නේද ශිෂ්‍යත්වේ පාස් වුණොත් තමයි සතුට තියෙන්නේ කියලා නේද? ඔන්න සමහර ඇත්තෝ ශිෂ්‍යත්වේ පාස් වුණා. ඊට පස්සේ සතුටුද? දිගටම ඒ සතුට තිබ්බද? ඊට පස්සේ හිතුවා උසස් සාමාන්‍ය පෙළ, උසස් පෙළ. ඊට පස්සේ හිතුවා මොනව නැතත් රස්සාවක් හම්බුනාම තමයි සතුට තියෙන්නේ කියලා. රස්සාවක් හම්බුනාම මම දන්නවා මට ඕන විදිහට ජීවත් වෙන්න පුළුවන්, මට සල්ලි තියෙනවා, මම කැමති තැනක යන්න පුළුවන්, ඕන දෙයක් අරන් කන්න පුළුවන්. දැන් නේ ඉතින් මේ කාගෙන් හරි ඉල්ලන්න වෙලා තියෙන්නේ. අන්තිමට රස්සා හම්බුණා. දැන් සතුට පිරලා ඉදිරියලා ගිහිල්ලාම තිබ්බද? නේද? ඊළඟට හිතුවා ඉතින් මං කැමති අයත් එක්කම මං කැමති තැනටම වෙලා ඉන්න තියෙනවා නම් තමයි සතුට තියෙන්නේ කියලා. එහෙනම් රස්සා ඉවර වුණාට පස්සේ තව එකක් පිටිපස්සේ පන්නන් ගිහිල්ලා මොකද කරේ? විවාහයක් කරගත්තා සතුට වෙන්න කියලා. දැන් හරිද එතකොට? නේද? ඊට පස්සේ හිතුවා ගෙයක් හදාගන්න ඕනේ කියලා හිතුවා. ඉතින් හැමදාම මොකක් හරි එල්ලයක් පිටිපස්සේ ගියා පින්නත්නි සතුටු වෙන්න කියලා. හැබැයි එක මොහොතක පුංචි සතුටක් ලැබුණාට ස්ථිරයක් ලැබුණේ නැහැ. ඇයි අපිට මතක් වෙන්නේ නැත්තේ? මෙන්න බලන්න. දරුවෝ ඉන්න දෙමව්පියෝ ඔක්කොම සතුටෙන් දින්නේ නැහැ. හැබැයි දරුවෝ නැති දෙමව්පියෝ කොහොමද හිතන්නේ? දරුවෙක් නැත්තම් වැඩක් නැහැ කියලා හිතනවා. ඇයි ඒ වෙලාවට මතක් වෙන්නේ නැත්තේ? දරුවෝ හිටියා කියලා ස්ථිර සතුටක් නැහැ. ගෙයක් නැති අය කල්පනා කරනවා ගෙයක් තිබ්බනම් ඔක්කොම හරි ගෙයක් නැත්තම් වැඩක් නැහැ කියලා. ඇයි ඒ අයට කල්පනා වෙන්නේ ගෙවල් තියෙන ඔක්කොම සන්තෝෂෙන් දින්නේ කියලා? නේද?
වෛද්‍යවරයෙක් වෙන්න ඕනේ කියලා හිතාගෙන ඉන්න කෙනෙක් කල්පනා කරනවා වෛද්‍යවරයෙක් උනේ නැත්තම් වැඩක් නැහැ කියලා. ඇයි මතක් වෙන්නේ නැත්තේ වෛද්‍යවරු ඔක්කොම සන්තෝෂෙන් ඉන්නේ කියලා? ඇයි පින්වත්නි? සක්විති රජකම කියන්නේ ලෝකෙටම රජවීම. ලෝකෙටම රජ වුණත් ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස පියෙහි විප්පයෝගෝ අපියෙහි සම්පයෝගෝ ආදි වශයෙන් තියෙන එක දුකක්වත් කොච්චර ධනය තිබ්බත් කොච්චර බලය තිබ්බත් ඒවා නම් එකක්වත් අයින් වෙන්නේ නෑමයි. මේකේ තේරුම උනන්දුවෙන් වැඩ කරන්න එපා කියන එකද? නෑ. බොහෝම උනන්දුවෙන් වැඩ කරන්න ඕනේ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයට අනුව හිත පාලනය කරගන්න අයට පින්වත්නි ලෞකික ජීවිතයේ ඉහළම තලයකට යන්න පුළුවන්කමක් තියෙනවා. අනිත් අයට වැඩිය. මොකද හිත පාලනය වෙන හින්දා. අනර්ථයට යට වෙන්නේ නැති හින්දා, අවබෝධය තියෙන හින්දා. ඔය කියන කාරණාවේ තේරුම එකක්වත් කරන්න නැතුව රස්සා කරන්න නැතුව මොකක්වත් කරන්න නැතුව ඉන්න කියන එක නෙවෙයි. අවබෝධ කරගෙන ජීවත් වීම. චිත්ත පීඩාවට හේතුව මම මේ අත්තන්ට කිව්වොත් බලාපොරොත්තුවයි කියලා. බලාපොරොත්තුවට තියෙන බැඳීමයි කියලා කිව්වොත් හිතේ තියෙන. අන්න බලන්න මේ ලෝකයේ සියලු දේ Tamanට නැති වෙන දවසක් එනවමද නැද්ද? එකතු කරගන්න හැමදේම සම්පූර්ණයෙන් නැති වෙන දවසක් එනවා පින්නත්. අන්න ඒ ගැන සිහියෙන් කටයුතු කරනවා නම් අඩුම තරමින්. ඒ ගැන මතකයෙන් කටයුතු කරනවා නම් අඩුම තරමින්. ඊර්ෂ්‍යා කරන්න හිතෙයිද? වෛර කරන්න හිතෙයිද? අප්‍රමාදීව ඉඳීද? නෑ, ඉක්මනින් තමන්ගේ කටයුතු කරගනි. ඉතින් මෙන්න මේ කාරණාත් එක්ක අපි මේ කියන්න උත්සාහ කරන්නේ මේ හිතේ තියෙන ස්වභාවය ඔන්න ඔය විදිහට තමන්ට තමන්ව පාලනය කරගන්න බැරි ගිනි ගන්න ස්වභාවයක තියෙන ඇත්ත වැහිලා ගිහිල්ලා තියෙන අනර්ථකාරී ජීවිතයකටම ඇදගෙන යන ස්වභාවයක් තමන්ගේ චිත්තසංතානයේ තියෙනවා පින්වත්නි. අන්න ඒවා ඔක්කොම වෙනස් කරගන්න නම් මම මෙහෙම කියන්නම්කෝ. කෙනෙක්ගේ කකුලක් ඇද වෙලා ඉපදුනොත් උප්පත්තියෙන් අපි කියන්නේ යාට අබ්බගාත කෙනෙක් කියලා නේද? එයාගේ ඇස් දෙකත් අන්ධ වෙලා ඉපදුනා කියන්නකෝ. දැන් එයා ඇදේට තමයි කකුල අඩිය තියන්නේ. හැබැයි ඇස් දෙක හොඳින් තිබ්බනම් පින්වත්නි කකුල ඇදේට ඉපදිච්ච කෙනා දන්නවා මගේ කකුල ඇදේටයි තියෙන්නේ කියලා. නේද? ඇදේට කකුල තියෙන විදිහට අනිත් පැත්තට වගේ ටිකක් හැරිලා කකුලක් ඇතුව කෙනෙක් ඉපදිලා. එයා ඇස් දෙක හොඳට තිබුණා නම් එයා දන්නවා මගේ කකුල ඇදයි කියලා. ඇයි එයාට අනිත් අයගේ කකුල් හරියට තියෙන විදිහට පේන හින්දා. ගැඹුරෙන් කල්පනා කරලා බලන්න. අන්ධ වෙච්ච කෙනෙක්ගේ කකුලක් ඇදේට ඉපදුනා කියනකොට දැන් කකුල ඇදි එයා ඇවිදින්නේ. එයා හිතන්නේ කොහොමද? එයාගේ හිතට කොහොම දැනෙයිද? මේ මුළු ලෝකෙම ඉන්න අය ඇවිදින්නේ ඔය විදිහටම තමයි කියලා. ඇයි එයාගේ ඇස් පේන්නේ නැති හින්දා. අන්න ඒ විදිහට බුදු කෙනෙක් මේ ලෝකෙට පහළ වෙනකම් පින්වත්නි නුවණැස කියන එක පෑදෙන්නේ නැහැ. නුවණැස පෑදෙන්නේ නැති වෙනකම්ම කෙනෙක් හිතාන් ඉන්නේ මට හිතෙන විදිහ හරි කියලා. අර අන්ධයා කකුල ඇද වෙලා ඉපදිච්ච අන්ධයෙක් වගේ මට මේ ලෝකේ හිතෙන විදිහ මගේ හිත හිතන විදිහ හරි කියලා. අන්න ඒ වැරද්ද මගේ හිතේ ක්‍රියාකාරීත්වය වැරදි කියලා තේරෙන්නේ බුදු කෙනෙක් මේ ලෝකෙට පහළ වෙලා දේශනා කරපු ධර්මය අහුණාට පස්සේ පින්වත්නි. මේ කාලේ තියෙන වටිනාමකම එක තමයි මේ පින්වත් ඇත්තෝ ඉපදිලා තියෙන්නේ එවැනි කාලෙක. බලන්න එතකොට Tamanට තේරුම් ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඕක කෙටියෙන් කියන්න මම එක ප්‍රශ්නයක් අහන්නම්. හිතට එකඟව ජීවත් වෙනවා කියන එක හරිද? කට්ටිය හරි ආඩම්බරෙන් කියනවා සිංහයෝ වගේ කියනවා නේද වෙලාවකට. මම මගේ හිතට එකඟව ජීවත් වෙන්නේ. මම මගේ හිතට එකඟව ජීවත් වෙන්නේ කියලා. මම අහන මේ අතංගෙන් ඒක හරිද? හරි. හරියටම හරි. දැන් ඉස්සෙල්ලා චුට්ටකට ඉස්සෙල්ලා අපි මොකද කිව්වේ? මේ හිත තරම් හතුරෙක් නැහැ. මේ හිත වෙලාවකට තිරිසන් වැඩ, තිරිසන් හිතක්. වෙලාවකට හතුරෙක්, වෙලාවකට මාව පල්ලෙහාට ඇදලා දානවා. එහෙනම් හිතට එකඟව ජීවත් වෙනවා කියන්නේ වෙලාවකට තිරිසනෙකුට එකඟව ජීවත් වෙනවා වගේ. හතුරෙකුට එකඟව ජීවත් වෙනවා වගේ. නේද? හිතෙන දේවල් හරි කියලා කියන්න පුළුවන්ද? අවුරුදු 15 වෙනි 16 දී හිතිච්ච දේවල් තියෙනවා මේ ලෝකේ හරි දේ මේක කියලා. 20 25 යනකොට තේරුණාද නැද්ද වැරදි කියලා? නේද?
20 25 දී හිතිලා තියෙනවා මේ දේවල් තමයි හරි දේවල් කියලා. 40 50 යනකොට තේරිලා නැද්ද වැරදි කියලා? 40 50 දී හරි කියලා හිතාගෙන ඉන්න දේවල් ඊට පහු වෙනකොට තේරෙනවා වැරදි කියලා. මහා භයානක තත්ත්වයක් තියෙනවා. මම මේ අත්තන්ගෙන් අහන්නේ ප්‍රශ්නේ. දැනුත් මේ ලෝකය ගැන මේ අත්තන්ට යමක් හිතෙන කවුද දන්නේ හරිද වැරදිද කියලා හිතෙන විදිහ කවුද දන්නේ? මේ වර්තමානයේ වෙනකොට හිතෙන විදිහ හරිද වැරදිද කියලා කවුද දන්නේ? හැමෝටම හිතෙන්නේ Tamanට සාපේක්ෂව. ඒකට කියනවා දෘෂ්ටිය කියලා. ඒ කෙනා ඉතින් තමන් හරි කියාගන්න පින්නන්න වෙලාවකට මේසෙයිටම පොඩි කරනවා. නේද? සාකච්ඡා හැම දැකලා ඇතිනේ රූපවාහිනියවල වල එහෙම නේද? නෑ මේසවල වලට ගහනවා වේගයෙන් කතා කරන මොකද මම කියන දේ තමයි හරි කියලා. ඕකට බුදුරජාණන් වහන්සේ හරි ලස්සන උපමාවක් දේශනා කරලා තියෙනවා පින්නත්. අන්ධය 5 දෙනෙක් දානවා අලියෙක්ව තෝරගන්න කියලා. ඉතින් එක අන්ධයෙකුට අහුවෙන්නේ කකුලක්. අනිත් එක්කෙනාට අහුවෙන්නේ බඩ ගිල අත ගන්නකොට. එක්කෙනෙකුට අහුවෙන්නේ වලිගේ එක්කෙනෙකුට අහුවෙන්නේ වලිගේ එක්කෙනෙකුට හොඬ වැල එක්කෙනෙකුට කන. කකුල අහුවෙච්ච කෙනාගෙන් අහනවා අලියා කොහමද? එයා කියන්නේ මොකක් කියලාද? වාංගෙඩියක් වගේ කියන. ඒතර අනිත් එක්කෙනා කියනවා ඔහෙට පිස්සුද මම දැනගත්ත දේ අලියා තාප්පයක් වගේ කියලා. දැන් දෙන්න රණ්ඩු වෙන්නමයි වෙන්නේ ඇයි? කොච්චර කිව්වත් අරයා පිළිගන්න කැමති නෑ. අලියා වංගෙඩියක් වගේ කියලා. කොච්චර කිව්වත් අරයා පිළිගන්න කැමති නෑ අලියා තාප්පයක් වගේ කියලා. ඒ දෙන්නම එක කියනකොට තව එක්කෙනෙක් මොකද කියන්නේ? ඔය දෙන්නටම පිස්සු නේද? මං හොඳටම දැක්කා. හොඳටම දන්නවා අලියා කොස්සක් වගේ. වලිගය අහුවෙච්ච එක්කෙනා කියලා. නේද? මෙන්න මේ රණ්ඩුව පින්වත්නි මේ ලෝකේ හැම තැනම තියෙනවද නැද්ද? එකම දේ අරගෙන එකම ගෙදර ඉන්න දෙන්න රණ්ඩු වෙනවා. තුන් දෙනා රණ්ඩු වෙනවා. ඇත්ත ඒ හැම කෙනාම රණ්ඩු වෙන්නේ Taman කියන දේ හරි කියලා. ඉතින් ඔන්න ඔය ටික අපිට තේරුන්නේ නැහැ. මේ හිතට හිතෙන දේ හරි කියලා හිතාගෙන අපි ජීවත් වෙනවා. එහෙනම් හිතට එකඟ නෙවෙයි. අන්න ඒකටයි අපිට මේ ලෝකය හරියට අවබෝධ කරගත්ත ශාස්ත්‍රවරයන් වහන්සේ නමක් ඕන වෙන්නේ. ලෝකය හරියට අවබෝධ කරගත්ත කෙනෙක් පින්වත්නි අපේ මේ වැරදි දෘෂ්ටිය බිඳින්න අයින් කරන්න අපිට ඊටාම ප්‍රබල මෙනෙහි කිරීමේ ක්‍රමවේදයක් ලබා දෙනවා. හිත වෙනස් කරන ක්‍රමයක් හරි ගස්සලා දෙනවා. ඒ මොකද ඇත්ත මෙනෙහි කිරීම හැමදාම උනේ සුවඳයි කියලා ගඳ හොයාගෙන ගිය එක. සුබයි කියලා අසුබය හොයාගෙන ගිය එක. බලන්න කාව හරි සිප වැළඳ ගන්නවා කියලා මම මේ කියන්නේ මොකද්ද කියලා තේරුම් ගන්න උත්සාහ කරන්න. තමන්ගේ දරුවෙක්ව සිප වැළඳ ගන්නවා කියලා ගිහිල්ලා ඔන්න හයියෙන් සිප ගන්නවා. ඒ සිපගෙන තියෙන්නේ මොකක්ද? දුගඳ හමන හමක්. ඔව්ද නැද්ද? දුර්ගන්ධය තියෙන දාඩිය තියෙන නේද? කුණු ගැලවිලා යන හමක්ද නැද්ද සිපගෙන තියෙන්නේ? දරුවා සිප ගන්නවා කියලා හමක් හිපගෙන. නේද? ඔව්ද නැද්ද? සුන්දර වස්තුවක් කියලා මේ ලෝකේ තියෙන සුන්දරයි කියලා මధుරයි කියලා සැපයි කියලා සමහර වස්තුන් එකතු කරගන්න යනවා. හැබැයි කේස මත්තකේ ඉඳලා පාදාන්තය දක්වාම තියෙන්නේ ගඳ වැහැරෙන දේවල්මයි ඔක්කොම. එහෙනම් සුවඳයි කියලා හොයාගෙන ගිහිල්ලා තියෙන්නේ මොනවාද? ගඳමයි හොයාගෙන ගිහිල්ලා තියෙන්නේ. හරි? සැපයි කියලා දැන් මේ වෙනකොට කතා කරපු ඔක්කොමත් එක්ක ගත්තම සැපයි කියලා හොයාගෙන ගිහින් තියෙන්නේ මොනවද? දුක් ගොඩක්මයි හොයාගෙන ගිහිල්ලා තියෙන්නේ. ඔන්න බලන්න අම්මෙක් යනවා දරුවෙක් බලන්න ඕන කියලා අර ගින්න අරගෙන යනවා. මේ ගිනි අරගෙන යනකොට මොකද වෙන්නේ? ඔන්න දරුවා බලන්න කියලා ගිහලා දැන් ගියාම ඉතින් හොඳයි දැන් සැපයි සතුටයි කතා කර කර හිටියා. දැන් ආපහු එන්නේ. දුක වැඩි වෙලාද අඩු වෙලාද? එහෙනම් ගිහිලා තියෙන්නේ දුක අඩු කරගන්නද වැඩි කරගන්නද? කාව හරි බලන්න යනවා කියලා ගිහිලා තියෙන්නේ පින්වත්නි ඇතුළ ගිනි ගත්ත හින්දා ඒක අඩු කරගන්න කියලා ගියාට අන්තිමට කරගෙන තියෙන්නේ වැඩි කරගෙන. ඒක පරම ඇත්ත. මේ ජීවිතේ අපි සැප කියලා හොයාගෙන ගිහිලා තියෙන දුක කියන එක පරම ඇත්ත. ආන්ගේ ඇත්ත තේරුම් නොගැනීම හින්දා අපේ ජීවිත පින්වත්නි හැමදාම හුස්ම ඇද දුකෙන්ම ජීවත් වෙන මට්ටමකටපත් වෙලා තියෙන ස්වරූපයක් තියෙනවා. මේකෙන් ගැලවෙන්නයි බුදුරජාණන් වහන්සේගේ ධර්මය අපිට ඕන වෙලා තියෙන්නේ. මේකෙන් ගැලවෙන්නයි බුදුරජාණන් වහන්සේගේ ධර්මය ඕන වෙලා තියෙන්නේ. දැන් ඉතින් මොකද කරන්නේ? දැන් ඉතින් කිව්වා ඇත්ත තමයි නේද? දැන් මොකද කරන්නේ මේ වැඩේ කරන්න? දැන් ඔය ටික අහගත්තා කියලා හරියන්නේ නෑ. චුට්ටකින් ආය අමතක වෙනවා. මේ හිතේ ඇටි ඔහොමයි.
මං අහනවා ඇයි අමතක වෙන්නේ? මේ දැන් මතක් වුණා යමක් නේද? මේ දැන් කල්පනා වුණා මේ දුක පස්සෙමයි දුවන්නේ කියලා. හැබැයි තව චුට්ටකින් අමතක වෙනවා. මං කිව්වොත් සිහිය නෑ කියලා මොකද කියන්නේ? සිහිය අඩුයි. හොඳ සිහියක් තිබ්බනම් ඔක දිගට මතක තියාගන්න තිබුණා. දැන් හිතා ගන්නවා ඉන්නකො මම ආයෙ නම් බලන්න නැතුව ඉන්නවා. මං ඉන්නකො බලන්න නැතුව කියන්නේ බලලා ඇලෙන්නේ නැතුව ඉන්නවා. බුදුරජාණන් වහන්සේ ඇස් පියාගෙන ඉන්න කියලා දේශනා කරේ නෑ. අන්ධයෙක් වගේ ඉන්න කියලා දේශනා කරේ. තේරුම් ගන්න මේ කාරණාව අන්ධයෙක් වගේ ජීවත් වෙන්න කියන්නේ මොකද්ද පින්නත් මේ බලන්න. ඔන්න ලස්සන සුන්දර මලක් තියෙනවා කොහේ හරි තැනක. දැන් මේ ටික කියලා හිතන්නකෝ. මෙතනින් එක්කෙනෙක් යනවා. යනකොට ඒ දිහා බලාගෙන අනේ අපේ ගෙදරටත් මේ වගේ ටිකක් ඕනේ ඉන්නකො මං අද යනකොටත් අරගෙනම යනවා කියාගෙන ඔන්න අරකේ ඇලිලා ඒක හොයන්න සල්ලිත් හොයාගෙන යන්න ඕනේ. නේද? අන්ධයෙක් මෙතනින් ගියා නම් එයා මේක දැක්කේ නෑ. නමුත් බුදුරජාණන් වහන්සේ දේශනා කරේ අන්ධයෙක් වගේ යන්න කියලා. දැක්කත් අන්ධයෙක් වගේ. දැන් අන්ධයා මෙතනින් යනකොට මොකද උනේ? ඉතින් එයා දැක්කේ නැතිඳ එයාට ඒක පිළිබඳ ඇලීමක් ඇති උනේ නැහැ. ආන් ඒ වගේ ජීවත් වෙන්න පුළුවන් හිතක් සකස් කරගන්න පුළුවන් පින්නත්. ඉන්න තැන ඉන්නවා, කනවා, බොනවා, නානවා, අඳිනවා. තමන්ගේ පෞලි ජීවිතේ කටයුතු ඔක්කොම කරගෙන යනවා. ගිහි ජීවිතේ හොඳට ගෙවනවා, රස්සාව කරනවා, සල්ලිත් හම්බ කරනවා. හැබැයි නැති වුණා කියලා ප්‍රශ්නිකුත් නැහැ. තිබුණා කියලා විශාල උද්දාමයකුත් නැහැ. සතුටු විය යුතු තැන සතුටු වෙනවා. දරුවෙක්ගේ මුහුණ සිප ගන්නවා. සිප ගන්න දරුවට ආදරය වුණ හින්දා මිසක්කා මේක නිකන් හුස්මත් එක්ක මම පුළුවන් වුණොත් ඇතුළටම ඇදලා ගන්නවා වගේ නේද? මට මේයා නැතුව බෑ ඉන්නකෝ කියලා ලං වෙන්න බැරි හින්දා මොකද කරන්නේ? ඔය සිප ගන්නවා කියන එක තේරුම මොකද්ද බලන්නකෝ. නේද? ආදරේ වැඩි වුණාම නේද? ශරීරයකට ශරීරයක් තද කර ගන්නවා. නේද? තද කරගත්තට ඉතින් තවත් ඔයිට වැඩි ලං වෙන්න බෑනේ. ලං වෙන්න බැරි හින්දා මොකද කරන්නේ? හුස්මනේ මේක ඇතුළට යන්නේ නේද? අර ශරීරයේ හුස්ම නහය තියලා හුස්මත් එක්ක ග්‍රෝස් කාලා අදිනවට පුළුවන් නම් ගිලින්න වගේ. පුළුවන් නම් හුස්මත් එක්ක ඇතුළට ගන්න වගේ. නේද? ඇට සැකිල්ලක් දැකලා වුණ කවුරු හරි බය වෙනවා හීනෙන්. හරිද? හීනෙන් ඇට සැකිල්ලක් දැකලා හොඳටම බය වෙලා ඇහැරිලා ළඟ ඉන්න කෙනාගේ අතින් අල්ලලා නේද කතා කරලා කියනවා අයියෝ මම ඇට සැකිල්ලක් දැක්කා කියලා. මේ ඇල්ලුවේ මොකකින්ද? ඇල්ලුවේ මොකකින්ද? ඇට සැකිල්ලකින් ඇල්ලුවේ දන්නේ නැහැ. ඒ සංඥා නැහැ. ඒ සටහන් නැහැ. ඒ නැත්තේ ඒව ගැන මෙනෙහි කරලා නැති හින්දා හරියට මෙනෙහි කරොත් පින්වත්නි අවබෝධයෙන් ජීවත් වෙන්න පුළුවන්කම තියෙනවා. අවබෝධයෙන් ජීවත් වෙන කෙනා මුලා වෙන්නේ නැහැ. අන්න ඒ මුලා නොවි ජීවත් වෙන්න අවශ්‍ය කරන අවබෝධය ලබා ගන්න බුදුරජාණන් වහන්සේ මෙනෙහි කරන්න ඕන විදිහක් අපිට දීලා තියෙනවා. ඒකට කියනවා භාවනා කමඨහනක් කියලා. ඒ කමඨහන අරගෙන ඒක නැවත නැවත මෙනෙහි කරනකොට ඒකට කියනවා භාවනා කරනවා කියලා. අන්න ඒ විදිහට කටයුතු කරනකොට හිතේ ඒ යම් කිසි දෙයක ඇත්ත తත්වයේ පිළිබඳ හිතේ හැඟීමක් ඇති වෙන්න පටන් ගන්නවා පින්වත්නි. හැම වෙලෙම බරපතල හැඟීම. අන්න එතකොට අර පිච්චෙන ගතිය නැහැ. චොක්ලට් කෑල්ලකට දැවෙන කෙනා පිච්චෙන කෙනා ලොකු අයත් කෑම වලට පොර කනවා. බලන්න පින්වත්නි හරියටම මෙන්න මෙතනින් මේ තොල අගින් මොනවා හරි කෑමක් ඇතුළට ගිහිල්ලා එක තප්පර ගානකට ඉස්සෙල්ලා උගුරෙන් පල්ලෙහාට යන මොහොත දක්වා විතරක් රස දැනෙනවද නැද්ද? ඔය පුංචි මොහොතක දැනෙන මේ රසට මොන තරම් මහන්සියක් විඳිනවද කියලා බලන්න. රාගාදී කෙලෙස් ධර්ම ගැන පොඩ්ඩක් හිතලා බලන්න. කාමයේ වර්ධවා හැසිරෙන්න සූදානම් වෙන අය ඒ ගැන සිතක් පහළ වුණාට පස්සේ අපි හිතමු සති දෙකක් ගියා කියලා මෙයාට මේ අවස්ථාවක් ලබා ගන්න අනුන්ට බොරු කියලා අනුන්ගේ ඇස් වලට වැලි ගහලා හරි ඒ සති දෙකේම එයා ඉන්නේ සන්තෝෂෙන්ද දුකෙන්ද? හොර වැඩ කරන්න ලෑස්ති වෙනකොට ඉන්නෙම දුකෙන්. දුකෙන් ඉඳලා ඒ කියන්නේ පීඩණයෙන් ඉන්නේ. වේදනාවෙන් ඉන්නේ. දුක් වේදනා යාගේ හිතේ හටගන්නේ. එහෙම හටගන්න සති දෙකක් දුක් විඳිනවා. හැබැයි මෙන්න කාමයේ වර්ධවා හැසිරෙන වෙලාවක් ආවා කියන්නේ මේ විනාඩි කිහිපේ සැප විඳිනවා. හැබැයි මේ කටයුත්ත ඉවරුණාද ඊට පස්සේ එතනින් එහාට තියෙන ආයසරය දුකක්. ඒවා නිට්ටය නෑ. බලන්න මේ ලෝකේ සැපයි කියලා ලබා ගන්න සියලු දේත් එක්ක පින්වත්නි මහා දුක් ගොඩක් තියෙන්නේ. ඒ ගැන මෙනෙහි කරපු නැති හින්දායි ඒ ගැන ඇත්ත දැනගත්තේ නැති හින්දායි මේවා තමයි මේ ලෝකේ තියෙන ලොකුම දේවල් කියලා දැනෙන්නේ හිතවලට. හිත වෙනස් කරන්න ඕනේ. හිත වෙනස් කරන්න නම් නිවැරදිව මෙනෙහි කරන්න ඕනේ. ලෝකයේ තියෙන හැම දෙයක්ම සුන්දරයි,
මధుරයි ප්‍රියයි කියලා දැනিলা පින්වත්නි සමහර ඇත්තෝ Tamanට අවුරුදු 15 20 අතර කාලය වෙනකොට Tamanගේ ජීවිතය හරියටම තියෙන කඩයිමක. ඒ කඩයිමේදීම ඒ ඇත්තන්ගේ අධ්‍යාපනයත් විනාශ කරගන්නවා. ඒ ඇත්තන්ගේ යහපත් ජීවිතත් විනාශ කරගෙන මෙන්න මේ වස්තුව නැතුව ජීවත් වෙලා වැඩක් නැහැ. මට කෑවත් වැඩක් නැහැ, හිටියත් වැඩක් නැහැ, නෑවත් වැඩක් නැහැ, ඉගෙන ගත්තත් වැඩක් නැහැ, සක්විතිකම රජකම ලැබුණත් වැඩක් නැහැ කියලා මස් ගොඩක්, කටු ගොඩක්, අසුචි ගොඩක් එක පොරයක් අල්ලන්න පටන් ගන්නවා. ඒ මස් ගොඩ ඕනේ කියලා, කටු ගොඩ ඕනේ කියලා. හැබැයි එන්න ඒ වෙනකොට පින්වත්නි ඒ තැනැත්තන්ට මතක් වුණා නම් මේක වැහැරෙනවා. මේක නැති වෙනවා. මේ හැඩේ හැමදාම තියෙන්නේ පුංචි දරුවෙක් කොච්චර හොරතල්ද? මේ බලන්න අම්මලා මතක් කරලා බලන්න. අද ඉන්නවද ඒ පුංචි කාලේ ඇඟේ එල්ලි එල්ලි හිටපු ලස්සන පුංචි දරුවා අද ඉන්නවද? නෑ. අද ඉන්නේ වෙනමම ගොර හැඩි එක්කෙනෙක්. අරයා ආය ගන්න පුළුවන්ද? ආය ගන්න බෑ. අද ඉන්න කෙනා හෙට වෙනකොට නෑ. ඒක තේරුම් ගන්නේ ධර්මයෙන්. හෙට ඉන්න කෙනා අනිද්දා වෙනකොට නෑ. අවුරුදු අඩුම ගානේ අවුරුදු 10ක් 15ක් වෙනකොටවත් නෑ. ඉතින් ඇලිලා ගැලිලා ඉඳලා වැඩක් නෑ කියලා තේරුනොත් අවබෝධයෙන් ජීවත් වෙනවා පින්වත්නි. අවබෝධයෙන් ජීවත් වෙන කෙනාට මුලාවටපත් වෙන්නේ නෑ. තමන් කරන්න ඕන යහපත් දේවල් හමුවේ අර નિසරු දේවල් පස්සේ හිත ඇදීලා යන්නේ නෑ. එන්නේ විදිහට අපේ දරුවෝ ආරක්ෂා කරන්න බුදුරජාණන් වහන්සේ දුන්න මෙනෙහි කිරීම කොච්චර වටිනවද කියලා මේ අත්තන්ට දැන් තේරෙන්න ඕනේ. මේක මේ හදිසියෙම මේ භාවනා කමඨාණක් අරගෙන පොඩ්ඩක් බුදුරජාණන් වහන්සේ දේශනා කරපු විදිහට මෙනෙහි කරා කියලා ළමයෙක් විනාශ වෙන්නේ නැහැ. ළමයෙකුට මේ ජීවිතයක් ගත කරන්න බැරි වෙන්නේ නැහැ. Tamanටත් එහෙමයි. ඒකින්ද විඳින දුක් අර හමන ගින්න ඇතුලාන්තයෙන් නැගෙන මහා ගින්දරක් තියෙනවා. ඒ ගින්දර නැති වෙන්න නම් පින්වත්නි නිවැරදි මෙනෙහි කිරීමට යන්න ඕනේ. අවසාන වශයෙන් මම කියන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා නුවණ තියෙන තැනැත්තා මෙනෙහි කළ යුතු දේ මෙනෙහි කරනවා කියලා. නුවණ තියෙන තැනැත්තා මෙනෙහි කළ යුතු දේ මෙනෙහි කරනවා, මෙනෙහි නොකළ යුතු දේ මෙනෙහි කරන්නේ නැහැ කියලා. මෙනෙහි කළ යුතු දේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, මෙනෙහි නොකළ යුතු දේ දේශනා කරලා තියෙනවා. එහෙනම් ධර්මයට අනුව අපි හොයන්න පටන් ගන්න ඕන පින්වත්නි මෙනෙහි කරන්න ඕන මොකද්ද කියලා. මේ විදින අනන්ත අප්‍රමාණ දුක් පිරිකරත ගැහිම් බණ ඉවර වෙලාම කරන්න. මේ විඳින්නා වූ අනන්ත අප්‍රමාණ දුක්ඛන්දක් තියෙනවා නම් පින්වත්නි මේ ජීවිතේ ඒ ඔක්කොම තමන්ගේ වැරද්ද හින්දා යමක් දිහා බලපු විදිහ වැරදි. අනිත්‍ය දේ නිට්ටය වශයෙන් තමන්ගේ හිතට දැනුණා. අසුබ දේ සුබ වශයෙන් දැනුණා. අනාත්ම දේ ආත්ම වශයෙන් දැනුණා. ආදීනව තියෙන දේ ආදීනව නැති විදිහට දැනුණා. දුක් දේ සැප වශයෙන් දැනුණා. ඒ දැනුනේ මේ හිතට එහෙම දැනුනේ හරි දේ ගැන දැනගෙන හිටියේ නැති හින්දා. බුදු කෙනෙක් මේ ලෝකෙට පහළ වෙලා අපිට මේ ලැබිලා තියෙන උපරිම අවස්ථාව මේ අවස්ථාව. ඉතින් මේ බණ ටිකේ අරමුණ භාවනා කමඨහන් කියන්නවත් නෙවෙයි. මොකක්වත් නෙවෙයි බුදුරජාණන් වහන්සේගේ ධර්මය තුල මේ හිතේ වසඟයට යන්නේ නැතුව වාසය කරන්න අවශ්‍ය කරන විදිහට හිත සකස් කරන්න පුළුවන් කියලා ඒ චුට්ට කියන්න විතරයි මට ඕනුනේ. හිතේ වසඟයට ගිහිල්ලා දැවි දැවි පිච්චි පිච්චි හිත කියන විදිහටම ජීවත් වෙන්න සිද්ධ වෙලා තියෙන වෙලාවක ඒ ගිනි අඩු වෙන විදිහේ මෙනෙහි කරන ක්‍රමය තමයි බෙහෙත. රෝගයක් ඇති වුණාම මේ රෝගයෙන් හරියට පීඩා ඇති වෙනවා. බෙහෙත් බිව්වොත් ඒක අඩු වෙනවා. අන්න ඒ විදිහට හැමදාම දුක් විඳ විඳ ඉන්න ඕනේ නෑ කියන්නයි මට ඕන කරලා තිබ්බේ. අනිත් අය හින්දා සතුටු වෙවි ඉන්නවා කියලා එකක් මේ ජීවිතවල තියෙනවා. ඒවා ලැබුණෙම නෑ. එහෙනම් අනිත් අය නැති වුණාට සතුටෙන් ඉන්න පුළුවන් ක්‍රමයක් ධර්මය තුල තියෙනවා. දෝරේ ගලා යන උල්පතකින් ගලාගෙන යන වතුර වගේ පින්වත්නි යටකරන්න බැරි ප්‍රීතියක් මේක ඇතුලෙන් උත්පාදනය කරගන්න පුළුවන්. හැමදාම හැම පැත්තෙම දිව්වේ එක එක්කෙනා ළඟ බැගෑපත් උනේ හිඟා කන ජීවිතයක් ඇති කරගත්තේ තැන් තැන් වල යටහත් පහත් වෙලා අනේ මං කියන විදිහට ඉන්න අනේ මං කියන විදිහට හැදෙන්න එහෙම කිය ඉන්න උනේ මට ආදරෙන් කතා කරන්න කිය නේද? බැගෑපැත්තේ ජීවත් වෙන්න වෙලා තියෙන්නේ මේකේ සතුට උපදවා ගන්න අනිත් අය ඕන හින්දා. මේක එහෙම කරා කියලාත් පින්නොත් මේක ඇතුලේ සතුට උපදින්නේ. ඒක වෙනුවට මේ චිත්ත අභ්‍යන්තරයෙන්ම සතුට නැగిලා එන ක්‍රමවේදයක් බුදුරජාණන් වහන්සේ දේශනා කරා. ඔය කියන නිවැරදි මෙනෙහි කිරීමට ගියාම කුසලයයි හිතේ නැගෙන්නේ. කුසලයේ හිතේ නැගෙනකොට විඳින දුක් ඕනෑ කියලා හිතන ඒවා අඩු වෙනවා. එතකොට අර
රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ඉදිරියේ ගිනි ගන්නේ නැහැ තමන්ව. ගිනි ගන්නේ නැත්තම් පද වදින්නේ නැහැ. පද වදින්නේ නැත්තම් වන්නන්නට දෙයක් නැහැ. නැට වෙන්නේ නැහැ පින්නත්. නට වන්නේ නැහැ නෙවෙයි. නැට වෙන්නේ නැති තත්ත්වයටපත් වෙනවා. ඉතින් සාන්ත ජීවිතයක් ඇති කරගන්න පුළුවන්. මේ ලෝකේ මොන දෙයකින්වත් තමන්ගේ හිතට දුකක් ඇති වෙන්නේ නැති ජීවිතයක් හිතක් සකස් කරගන්න පුළුවන්. අනිත් අයගේ ආදරය අනිත් අයගේ කරුණාව මත සතුට උපදින හිතක් නැතුව ඕනෑම තත්ත්වයක් වටේ සතුටෙන් ඉන්න පුළුවන් තත්ත්වයක් ඇති කරගන්න පුළුවන්. සක්විති රජුරවන්ටවත් ඒක නැහැ. ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව හමුවේ තමන්ගේ හිත ඉන්ද්‍රකීලයක් වගේ නොසැලී තියෙන තත්ත්වයකට පත් කරගන්න පුළුවන්කමක් ප්‍රායෝගිකවම තියෙනවා. ඒකින්ද කල්යාණ මිත්‍රයෝ හොයාගෙන යන්න, තව තව ධර්මයේ ශ්‍රවණය කරන්න, ප්‍රතිපත්ති මාර්ගයට යන්න, පංචශීලයේ ආදී අදිෂ්ඨානයෙන්ම රකින්න, තමන් කිසිම පවක් තමන්ගේ ජීවිතයෙන් සිද්ධ වෙන්න දෙන්නේ නැතුව දැඩි අදිෂ්ඨානයෙන් නැවත නැවත සමාදන් වෙවි කැඩෙන වාරයක් ගානේ නැවත නැවත සමාදන් වෙමි සීලය ආරක්ෂා කරගෙන කටයුතු කරන්න, ක්‍රමානුකූලව චිත්ත සමාධියක් වර්ධනය කරගන්න. මේක කරන්න පුළුවන් දෙයක්. gedara dore වැටේතු කරතු කොහොම කරන ගමන් තමන්ට ධර්මය තුලට එන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ධර්ම ශ්‍රවණය මේ ආනිසංසය හේතු කරගෙන මේ අත්තන්ට එවැනි වූ උතුම් තත්වයකට තමන්ගේ හිතපත් කරන්න, තමන් මේ ලෝකේ සන්තෝෂෙන්ම ඉන්න කෙනා බවට පත් කරන්න, තෘප්තිමත්ම කෙනා බවට පත් කරන්න, අතෘප්තිකර සියලු ආසාවන්ගෙන් මිදිච්ච සාන්ත උතුම් තත්වයකට මේ චිත්තසංතාන පත්වන්නට අදිෂ්ඨාන ගත කරන්න අවශ්‍ය කරන ශක්තිය ධෛර්යය මේ මොහොතේදීම මේ හැම දිනාටම ලැබේවා. සියලු දුක් නිවේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ටා චුම්මට්ටා දේවානා